सुबह दवासा किल बिल करना डीएसएल गाइड यूट्यूब चैनल लेकर अद वीडियो करना सेलिंग करान पुलवां हम सैट हेमंत मार्केट प्लेस पीली अन्न ए मार्केट प्लेस की हेमंत अन्न सैटे तमें बोनांसा की अभी थिंक बोनांसा डॉट कॉम तम वाला दी गुड दुरट मे सैटे पीली बंद समारका दंड समारका दंडी अद वीडियो की कथाकरा मेनमे बोनसा की सैटे की कहुमद अभी सेलिन करा कहुमद अभी यम किसी प्रोडक्ट ईटम का लिस्ट कर ला ए हरह मासिक आदाय किसी अर्निंग का लभा गया वीडियो अंदाली विन मत करना अभी यूट्यूब चैनल को सब्सक्राइब कर सब्सक्राइब कर वीडियो को होना लाइक कर वाले अदास् कमेंट कर इवागे मत वीडियो का बल शेयर करेंगे वीडियो वाट पुलवा गूगल के सर्च कर बोनांसा डॉट कॉम की सर्च करा मेन मेवागे इंटरफेस तमें इधि अभी मुलिम बलम मे बोनांसा साइट पील बंद उची हिंदी मकरला इधि मे बोनांसा साइट की गोडक वाट पेन हैंडमेड वगे येमता अत्कम निर्माण वगे गुडक मूर्तन दीलती साइट एवनाट अवश्य ओनिम दिया मे बोनांसा की साइट तूल सेल करवाट पेन मे उड तीन विविध कैटगरी अटते वाड़ पुलवा मे सैटे ओन मध्या सेल कराड़ पेन फैशन होम एंड गार्डन हेल्थ एंड ब्यूटी ओवागे तीन ज्वेलरी ओवागे म्यूजिक बुक्स सेल फोन एक्सेसरी वाट आवाश डिजिटल ऐटम वाट सेल करवाती मे बोनांसा डॉट कॉम की साइट की हेमंता मे मार्केट प्लेस तूलेम मे साइट तूल अपीट पुलवा डिरेक्ट शिपिंग वगेम ड्रॉप शॉपिंग करवागेमतम ईबे वगे किसीम बाधा ने ओनिम की नैट पुलवा बोनांसा साइट तूल अकाउंट का कदला सेलिन करान किसीम बाधा ने ईबे वगे अकाउंट सस्पेंड की प्रवणता गोड़क माड़ी इतिंग वाट पुलवा मे बोनांसा की मार्केट प्लेस तूल अकाउंट का क्रिएट कर लरह सेलिंग कर पटांगा ये वगे मत मे सैट अने सैट वा यम किसी पीलीवल कड़ता ईटम बायस डिस्प्ले कर वाट बलागा पुलवा मे सैट के अतल गिहला इतिंग वाट बलागा पुलवा मे विविध कैटगरी अटदे मेके दालतीन ईटम मेन मे आकार इतिंग उदाहरण क्वेश्चन गो अली एक्सप्रेस कमकोपिदे अली एक्सप्रेस के विविध कैटगरी वल्ट दाल ईटम बलागा पुलवा ये मे सैट तूल एन एदे टवाडा यम किसी पीली वल्ट तमाइ मे सैट तूल ईटम इन भयकूट बलागा पुलवा डिस्प्ले वी इधिंग अन्नी एना मुखद सेलिंग करोया यम किसी पीली वल कटे हेमता एक्म कैटगरी गट अणु लिटीन करा वगबलाोनी यम इन भयकुना वाले इष्ट दईटम बैकरा हिदीन ये वगेम तम मे बोनसा की सैट ईबी वगेम ताम गुडक लुकु तनक नुना गुडक मे सैट तूल सेलिंग करना इथिंग श्रीलंका वे आयात गुडक मे बोनांसा की साइट तूल सेलिंग करना इवागेम तमाइ बलागन पुलवा विविध काल वलट ट्रेंडिंग ईटम मे गोलो अपिट मेन मे मे साइट तूल टावाम अपिट डिस्प्ले कर लेना इवागेम तमाइ वाल दी ईबी वगे साइट सेलिंग करने की हम अकाउंट सस्पेंड वन प्रवणता वे गुडक कड़ी नमूत मे सैट तूल वाट ड्रॉप शॉपिंग उना हरियट निवरदीव करोत्तेम वाट यम किसी निल भागवा ड्रॉप शॉपिंग वगेम डिरेक्ट शिपिंग अर्हत योग्यम इति वाग उत्साह कपेम अनिवार्य वेदगा मे सैट तूला सेलिंग करदी इन ये मत करना
ඉතින් මේ බොනන්සා කියන්නේ ඔයාලට සෙලින් කරන්න පුළුවන් ඉතාමත් හොඳ සයිට් එකක් එහෙම නැත්නම් හොඳ මාකට් ප්ලේස් එකක් කියලා මම නැවතත් කියනවා. ඉතින් මං හිතනවා ඔයාලට මේ සයිට් එක පිළිබඳව යම් කිසි අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මං කියපු දේවල් වලින්. ඉතින් අපි කොහොමද බලමු මේ සයිට් එක තුල නිවැරදිව සෙලින් account එකක් ක්‍රියේට් කරගන්නේ එහෙම නැත්නම් register වෙන්නේ කොහොමද අපි මේ සයිට් එක තුල සෙලින් පටන් ගන්න කරන් කියලා. මුලින්ම කියන්න ඕනේ අනිත් සයිට් වල වගේම මේ සයිට් එකේ register වෙන්නත් අපිට අවශ්‍ය වෙනවා email එකක් එහෙම නැත්නම් Gmail account එකක්. ඒ වගේම තමයි මේකේ payment method එක හැටියට මේගොල්ලෝ PayPal PayPal තමයි ලබා දීලා තින්නේ. ඉතින් ඔයාලට PayPal account එකකුත් අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා මේ Bonanza කියන site එක තුල selling කරන්න නම්. ඉතින් ඔයාලට තාමත් PayPal account එකක් නැත්තම් මම පහල description එකේ link එකක් දාන්නම්. ඔයාලට පුළුවන් ඒ link එක හරහා ගිහිල්ලා නිවැරදිව PayPal account එකක් create කරගන්න ආකාරය පිළිබඳ අදාළ video එක බලලා නිවැරදිව PayPal account එකක් create කරගන්න. ඔයා තාමත් අලුතින්ම සෙලින් පටන් ගන්න කැමති කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයාලට Gmail account එකක් නැත්නම් ඔයාලට පුළුවන් පහසුවෙන්ම YouTube එකේ ගොඩක් Gmail account create කරගන්න ආකාරය පිළිබඳ වීඩියෝ දාලා තිනවා. ඒ වීඩියෝ බලන්නත් අවශ්‍ය නම් මම ඒ Gmail account එකක් create කරගන්න ආකාරය පිළිබඳ link එකක් link video එකක් පහල description එකේ දාන්නම්. ඔයාලට ඒකත් අවශ්‍ය නම් බලන්න පුළුවන්. Gmail account එකක් නම් create කරගන්න එක මහා ලොකු දෙයක් නෙමෙයි, තමත් පහසු දෙයක්. ඉතින් එහෙමනම් අපි බලමු කොහොමද කියලා මේ Bonanza කියන site එක තුල අපි account එකක් create කරගන්නේ. ඉතින් ඔයාලා මේ bonanza.com කියලා search කරලා මේ site එකට ආවහම sell on bonanza කියලා මෙන්න මෙතන site එකේ උඩම තියෙනවා sell on bonanza කියලා. අන්න එතන ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් පහලින් තියෙනවා කොළපාට ටැබ් එකක start sell in කියලා ටැබ් එකක්. අන්න ඔයා අන්න ඒ ටැබ් එක උඩ තමයි ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා ඊට පස්සේ ඉන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. ඔයාලට පුළුවන් මේකේ Facebook හරහා log වෙන්නත් එහෙම නැත්නම් ඔයාලගේ Google account එක හරහා log වෙන්නත් ඊට අමතරව පුළුවන් ඔයාලට මෙතන මුලින්ම email address එකක් මෙතෙන්ට ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් හොඳ strong password එකක් ලබා දෙන්න මෙතෙන්ට අකුරු ඉලක්කම් කවලම් password එකක් ඊළඟට ලබා දෙන්න තියෙන්නේ. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතෙන්ට username එකක් ලබා දෙන්න. ඉතින් username එකක් ලබා දෙනකොටත් ඔයාලා අකුරු ඉලක්කම් කවලම් username එකක් ලබා දෙන්න ඕනි. ඊට පස්සේ මෙතන තියෙන boot title කියලා. මෙන්න මේ boot title කියන්නේ ඔයාලගේ straw එකට එහෙම නැත්නම් ඔයාලගේ dashboard එකට ගියාම ඔයාලගේ straw එකට අවශ්‍ය name එක එහෙම නැත්නම් straw එකේ name එක. ඉතින් ඔයා straw එකට name එකක් දාන ආකාරය පිළිබඳ මම ඉදිරි වීඩියෝ වල කතා කරලා ඇති. මේ straw එකට name එකක් දානකොට ඔයා කරන category එකට අදාළ ඒ හා සමාන name එකක් ඔයා මෙතෙන්ට දාන්න මග බලා ගන්න ඕනි. ඒ වගේම තමයි ඔයාගේ PayPal account එක create කරනකොටත් ඒ PayPal account එකේ name එකටත් ඔයාට පුළුවන් මෙන්න මේ straw එකට ලබා දෙන name එකම ඔයාට එතෙන්ටත් ලබා දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා agree කියලා tick එකක් දාන්න. මේගොල්ලෝ team and condition වලට මෙතන agree වෙනවා කියලා ඔයාට පුළුවන් මෙතෙන්ට tick එකක් දාගන්න. ඊට පස්සේ මෙතනින් අහනවා How did you hear about Bonanza කියලා. ඉතින් කොහොමද ඔයා දැනගත්තේ කියලා තමයි මෙතනින් අහන්නේ. මේ Bonanza කියන මාකට් ප්ලේස් එකේ එහෙම නැත්නම් සයිට් එක පිළිබඳව ඔයාට පුළුවන් මෙතන මෙන්න මේ Bonanza කියන සයිට් එක පිළිබඳව දැනගත්ත ආකාරයේ Google එකෙන්ද යාළුවෙක්ගෙන්ද ඔයාට අවශ්‍ය මෙතන දෙන්න පුළුවන් අවශ්‍ය ආන්සර් එකක් මෙතෙන්ට දෙන්න පුළුවන්. ඒක ඔප්ෂනල්. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙතන continue step කියන තැන ක්ලික් කරන්න. ඊළඟට ඔයා එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. මෙතනදී ඔයාට පුළුවන් ඔයාගේ eBay එහෙම නැත්නම් Amazon, Shopify, Etsy ඔයාගේ account එකක් මේ Bonanza එකට connect කරන්න. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මෙතන මේ ඔයාගේ account එකට අදාළ site එක එහෙම නැත්නම් market place එක මෙතනින් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ අලුත් ටැබ් එකක් ඕපන් වෙලා මෙන්න මෙතන තියෙයි ඔයාගේ
කනෙක්ටුව කියලා eBay නම් eBay account Etsy නම් Etsy account කියලා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන කනෙක්ටුව eBay account කියන තැන ක්ලික් කරලා ඔයාගේ password email password ලබා දීලා අදාළ account එක link කරගන්න එහෙම නැත්නම් connect කරගන්න මේ Bonanza store එකට. ඉතින් ඔයාට මේ account එක නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මෙතන continue කියන තැන click කරලා ඊළඟ step එකට යන්න. ඊට පස්සේ ආයෙන්නේ මෙන්න මේ වගේ interface එකට මෙතන ඔයාගේ details තමයි මෙතන complete කරන්න තියෙන්නේ. ඉතින් මුලින්ම අහනවා ඔයාගේ first name එක මොකද්ද කියලා. ඊට පස්සේ අහන්නේ ඔයාගේ last name එක. මෙතන address එක ඊළඟට අහන්නේ. ඉතින් මෙතන ඔයාට address line කිහිපයක්ම මෙතෙන්ට select කරන්න පුළුවන්. address line කිහිපයක්ම මෙතෙන්ට ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට අහනවා මෙතන city එක අහන්නේ ඔයාගේ city එක. ඊට පස්සේ state එක. ඊට පස්සේ අහනවා country එක. ඉතින් ඔයාට මෙතන ශ්‍රී ලංකා select කරන්න පුළුවන් country එක වශයෙන්. किसी मवलाक ने श्रीलंका तीन आठ बोलो श्रीलंका के लिए सिलेक्ट करना पास आगे सिप कोड के हिमानत आगे पोस्ट ऑफिस के कोड के तहत मे तेन लाभा दिन और आगे नगर टायत पोस्ट ऑफिस के कोड के ईट पास मेतन हाँ माई आइटम विल शिप फ्रॉम डिफरेंट एड्रेस के लिए आठ बोलवा एड्रेस कि पे कि आगे आइटम के सेल ड्रॉप शॉपिंग वगे करना ඔයාට පුළුවන් මෙන්න මෙතෙන්ට ටික් එක දාගන්න. ඊට පස්සේ එහෙම ටික් එක දැම්මාම මෙතෙන්ටත් ඔයාට පුළුවන් ඔයා ඩ්‍රොප් ෂොපින් වගේ කරනවා නම් ඒ කියන්නේ ඔයා AliExpress එකෙන් අයිටම් එකක් අරන් මේක ලිස්ට් කරනවා නම් ඒ අදාළ සෙලර්ට එක්ක ඔයා අනිවාර්යෙන් chat කරලා එයාගේ විස්තර ඔයා ගන්න ඕනි. ඉතින් එයා අයිටම් ship කරන එයාගේ ඇඩ්‍රස් එක අරන් ඔයාට පුළුවන් මෙතන එයාගේ විස්තර ටික අවශ්‍ය නම් මෙතෙන්ට ලබා දෙන්න. මොකද ඔයා ශ්‍රී ලංකාව කෙනෙක්ින්ද ඔයාගේ ශ්‍රී ලංකාවේ ඇඩ්‍රස් අදාළ ඩීටේල්ස් තමයි මෙතන මේ සඳහන් වෙන්නේ. ඔයාගේ ස්ටෝ එකේ සඳහන් වෙන්නේ ඔයාගේ අයිටම් එකක් ෂිප් කරාට පස්සේ. එහෙම නැත්නම් ඩ්‍රොප් ෂොපින් කරනවා නම් අයිටම් එක ෂිප් වුණේ වෙනත් රටකින් නම් ඒ බය බලනවා. මොකද මං ශ්‍රී ලංකාවෙන් බය කරපු අයිටම් එක වෙනත් රටකින් ඇවිල්ලා තින්නේ කියලා. අන්න ඒ නිසා තමයි ඔයා ඩ්‍රොප් ෂොපින් කරනවා නම් ඒ ඔයා ඩ්‍රොප් ෂොපින් කරන සයිට් එකේ ඒ අදාළ සෙලර්ට එක්ක ඔයාට chat කරලා යත් එක කතා කරලා ඔයාට පුළුවන් එයාගේ ship කරන ඇඩ්‍රස් එක ඔයාට මේ different address කියන තැන ටික් එක දාගෙන මෙන්න මෙතෙන්ට ඒ අදාළ details ටික ලබා දෙන්න. එහෙමනම් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ තියෙනවා මෙතන ඔයාට subscribe to seller update and offer කියලා. ඉතින් මෙතෙන්ට ටික් එක දැම්මොත් ඔයාට මේ site එකෙන් තියෙන offers එහෙමත් නැත්නම් update ඔයාට notification එකක් මාර්ගයෙන් ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඒ මාසවලට අදාළ trending product එහෙම තියෙනවා නම් ඔයාට notification එකක් මාර්ගයෙන් මේගොල්ලෝ දැනුම් දෙනවා. ඔයාට ඒකත් ගොඩක් වැදගත් වෙනවා. මොකද ඒ සීසන් වලට අදාළ ට්‍රෙන්ඩින් ප්‍රොඩක්ට් ඔයාට පහසුවෙන්ම මේකේ ලිස්ට් කරන්න පුළුවන් අන්නේ ටික් එක දාගත්තාම. ඊට පස්සේ මෙතනින් අහන්නේ ඔයා ෂිපින් කොස්ට් එකක් අය කරනවද ඕඩර් එකකට කියලා. ඉතින් ගොඩක් වෙලාවට ෂිපින් කොස්ට් එකක් අය කරන්නේ ෆ්‍රී ෂිපින් දෙන තරමට තමයි හොඳ. මොකද ෆ්‍රී ෂිපින් කියලා තිබ්බහම ගොඩක් අය ෂිපින් කොස්ට් එකක් අය කරන්නේ නැති හින්දා ඔයාගේ අයිටම් එක බය කරන ප්‍රවණතාවය ගොඩක් වැඩි. ඉතින් ඔයාට පුළුවන් මෙතෙන්ට ෆ්‍රී ෂිපින් කියන තැනට ටික් එක දාගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාගේ ෆෝන් නම්බර් එක ලබා දෙන්න. ඉතින් ෆෝන් නම්බර් එක ඔප්ෂනල්. ඔයාට කැමති නම් ලබා දෙන්න පුළුවන්. නැත්තම් ඔයාට ෆෝන් නම්බර් එකත් මෙතෙන්ට ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා continue step කියලා. අන්න එතන ක්ලික් කරන්න තියෙනවා ඔයාට. ඊට පස්සේ ආයෙන්නේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට. ඉතින් ඔයාට මෙතනින් ඔයාගේ payment method එක ඇඩ් කරන්න තියෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට PayPal තමයි ඔයාට මේ Bonanza කියන සයිට් එකේ selling කටයුතු කරනකොට ඔයාට payment method එක විදිහට ඇඩ් කරන්න. මේවල payment method දෙකයි ලබා දීලා තියෙන්නේ. ඉතින් PayPal තමයි අපිට දන්න කියන
payment method එකකට තියෙන ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන connect your account කියන තැන click කරලා ඔයාගේ PayPal එකේ password එකයි Gmail එකයි password එකයි ලබා දීලා ඔයාලට පුළුවන් මෙතෙන්ට ඔයාගේ PayPal එකත් connect කරගන්න ඊළඟට අහන්නේ මේගොල්ලෝ ඔයාගේ product එකක් item වල ට advertising එකක් කරහා sponsor එකක් ලබා දෙන්න අවශ්‍යද කියලා ඉතින් ඔයාලට පුළුවන් මේගොල්ලෝ minimum basic commission එක විදියට 100ට 3.5ක වගේ commission එකක් ලබා ගන්නවා කියලා තිනවා එක සේල් එකකින් ඉතින් ඔයාලට පුළුවන් අවශ්‍ය නම් මෙතන years කියලා දාන්න නැත්නම් ඔයාලට advertisement අවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් මෙතන no කියන තැන ටික් එක දාන්න ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන continue step කියන තැන click කරන්න ඊළඟට ඔයා එනවා මෙන්න මේ වගේ interface එකකට මෙතනදී ඔයාගේ credit card information credit card එකේ විස්තර තමයි මෙතනට ඇතුළත් කරන්න තියෙන්නේ මෙතන first name එකයි last name එකයි ඔයගලන්ට ඔටෝම වැටිලා ඇති ඔයා ඉස්සෙල්ලා register වෙනකොට ලබා දුන්නේ හින්දා ඊට පස්සේ මෙතන තියෙන card number කියලා මෙතනට දෙන්න ඕනි ඔයාලගේ ක්‍රෙඩිට් කාඩ් එකේ එහෙම නැත්නම් වීසා කාඩ් එකේ ඉදිරිපස තියෙනවා අංක 16ක් ඔයාලට බලා ගන්න පුළුවන් අංක 4 4 තියෙනවා අන්න ඒ අංක ටික තමයි ඔයාලට කාඩ් නම්බර් කියන තැනට දෙන්න තියෙන්නේ ඊට පස්සේ මෙතනට තියෙන්නේ එක්ස්පයර් ඩේට් එක ඔයාලගේ කාඩ් නම්බර් එකේ කාඩ් එකේ ඇති එක්ස්පයර් ඩේට් එක එතන මෙතන එක්ස්පයර් වෙන අවුරුද්දයි මාසයයි මෙතෙන්ට ලබා දෙන්න ඕනි මෙතන සිකියුරිටි කෝඩ් කියලා තියෙනවා ඔයාලගේ කාඩ් එකේ පිටිපස් සහ සයිට් එකේ ඇති අංක 3ක නම්බර් එක. ඉතින් ඔයාලට අන්නේ අංක 3 නම්බර් එක තමයි මෙතෙන්ට ලබා දෙන්න ඕනි. ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට ඇඩ්‍රස් එක ලබා දෙන්න ඕනි. මුලින්ම ඇඩ්‍රස් එකේ ඔයාගේ ඇඩ්‍රස් නම්බර් එක මෙතෙන්ට ලබා දෙන්න. ඊට පස්සේ ඇඩ්‍රස් එකේ ඉතුරු කොටස මෙතෙන්ට ලබා දෙන්න ඕනි ඊළඟට. ඊට පස්සේ ඔයා මෙතෙන්ට සිටි එක නැවතත් ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ස්ටේට් එක ලබා දෙන්න කන්ට්‍රි එකත් ඔටෝ සිලෙක්ට් වෙලා ඇති ශ්‍රී ලංකා කියලා ඔයා මෙතෙන්ට නැවතත් සිප් කෝඩ් එක ලබා දෙන්න තියෙන්නේ ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන ඇග්‍රි කියන තැනට ටික් එක දාගෙන මෙන්න මෙතන ෆිනිෂ් ස්ටෙප් කියන තැන ක්ලික් කරන්න ඉතින් ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට දැන් ඔයා මේ බොනන්සා සයිට් එකේ සෙල account එකක් create කරගෙන ඉවරයි ඊට පස්සේ එන්නේ මෙන්න මේ වගේ interface එකකට ඔයාලා බලා ගන්න පුළුවන් then graduation කියලා වැටි තියෙනවා වැටිලා තියෙනවා open new booth කියලා තියෙනවා ඒ වගේම තමයි add a new item කියලා තියෙනවා ඉතින් මේ මං හදාගත්තේ account එක තමයි අලුත් account එක තාම කිසිම item එක add කරෙත් නැහැ ඉතින් අපි දැන් ගිහලා බලමු profile එකට මෙන්න මෙතන උඩ තියෙනවා ඔයාලගේ profile නේම් එක එහෙම නැත්නම් user name එක ඉතින් එතන ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ඉතින් මෙතන about me කියලා තියෙනවා ඉතින් ඔයාලට පුළුවන් ඔයා ගැන පොඩි විස්තරයක් මෙතෙන්ට ලබා දෙන්න ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එක මෙතනින් ඇඩ් කරගන්න මෙන්න මෙතන අප්ඩේට් ෆොටෝ කියන තැන ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාට ප්‍රොෆයිල් පික්චර් එක ඇඩ් කරගන්න ඒ වගේම තමයි කන්ටැක්ට් ඉන්ෆෝමේෂන් වලින් අපිට මේගොල්ලෝ ලින්ක්ස් ඇඩ් කරගන්න ලබා දීලා තියෙනවා ඉතින් ඔයාලට වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් වෙබ්සයිට් එකේ ලින්ක් එක මෙතෙන්ට ඇඩ් කරගන්න ඔයාලට බ්ලොග් එකක් තියෙනවා නම් එහෙම නැත්නම් Facebook Twitter Instagram විශේෂයෙන්ම Pinterest වගේ account එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ account එකේ ලින්ක් එක මෙතෙන්ට ඇඩ් කරගන්න ඉතින් ඔයාලට Pinterest account එකක් තාම නැත්නම් ඔයාලට පුළුවන් මම Pinterest account එකක් create කරගන්නේ කොහොමද කියලා AliExpress affiliate program එක පිළිබඳ කරපු වීඩියෝ වල තියෙනවා ඉතින් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ බලලා Pinterest account එකක් create කරගන්න ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි Bonanza site එක තුල එහෙම නැත්නම් market place එක තුල සෙල account එකක් create කරගන්නේ මම හිතනවා ඔයාලට ගොඩක් පැහැදිලි වෙන්න ඇති කියලා සෙල account එකක් create කරගන්න ආකාරය පිළිබඳව ඉතින් අපි ඉදිරි වීඩියෝ වලදී බලමු කොහොමද listing එකක් site එක තුල market place එක තුල publish කරන්නේ එහෙම නැත්නම් අපි item එකක් කොහොමද මේ market place එක තුල Bonanza site එක තුල
ලිස්ට් කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්න ඔය වගේ දේවල් ටික පිළිබඳව තමයි. අපි ඉදිරියට බලමු කොහොමද මේ සයිට් එක තුල වැඩ කරන්න කියලා. ඉතින් වීඩියෝ එක අවසන් කරන්න කලින් වෙනද වගේ මතක් කරනවා අපේ YouTube channel එක වල තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, වීඩියෝ එක හොඳනම් like කරන්න, ඔයාලගේ අදහස් එමන් නැත්නම් ඔයාලගේ යම් කිසි ගැටලුවක් තියෙනවා නම් අද වීඩියෝ එක පිළිබඳව මේ සයිට් එක පිළිබඳව ඔයාලට පුළුවන් comment කරගෙන යන්න. ඒ වගේම තමයි අනිත් අයටත් බලන්න වීඩියෝ එක share කරන්න. එහෙනම් ගිහින් එන්නම්, ඔයාලට සුබ දවසක්.